උන් දෙන්න මාරුව මාරුවට ගහනවා. හරිද? ඊට අමතරව කවුද වලි ගහන්න ඉන්නේ? පොඩියා ඉන්න දවස්වල පොඩියා ගැහුවා. ආයෙ කවුද ඉන්නේ? ආයෙ ගහන්න එකෙක් නෑනේ. මස් කොළ වැද්දා, මස් කොළ වැද්දා. ඔන්න දුෂ්ටයා වැදි සත්‍යා. උන් සෙනසුරාදාට මං කරන වැඩේ බලහන්කෝ. උන් අපිට රූම් බ්ලොක් ගහනවනේ බං, ඔය දුෂ්ටයා බං අපිට රූම් බ්ලොක් ගහනවනේ බං. නෑ නෑ නෑ, මේකේ ඇඩ්මින් තියෙන්නේ බලපන්කෝ. මගේ චැටේ ඇඩ්මින් තියෙන්නේ ඔය හොස්ට් එකේ ඉන්න කාට දෙන මොතුවට තියෙන. දැන් මං කාටවත් ඇඩ්මින් දාන්නේ නෑ. දැන් නෙමෙයි, දැන් නෙමෙයි. වලිය තියෙනකොට අපි වලි ගහන්න එනකොට බං. නෑ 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 නෑ, මං කාටවත් උන්ද ඔව්. උන් එහෙම තමයි බං, උන් රූම් බ්ලොක් ගහනවා උත්තේ දානවා, එහෙම තමයි බං. වලිය ගහ ගන්න බැරි වුණාට. බලපන්කෝ. අනේ අම්මා මං මේකේ සෙනසුරාදා වලිය සෙට් වුණා, මං අනිවාර්යෙන් දැකලා ඒකන මං ඇඩ්මින් එක දාලා දීලා මම වැඩට ගියත් යන්නේ. අම්මා බලහන් කරන්නේ නැද්ද කියලා. මට කර බලු වැඩේට මම කරන්නේ. ඔන්න ඊගල් පාක්.